හායි කියන්න. බලා ගන්න නැතුව ඉන්නවා. හායි කියන්න. විවාදේ පාරට දාලා ටික දුරක් එද්දීම වැස්සට අහු වුණා. ඔන්න අද අපි යන්න යන්නේ නුවර එළිය නෙමෙයි කොහෙද සෝරි හැටන් වලට, හැටන් වල ඉඳලා අපි සිරිපාදෙට යනවා. ඉතින් එතන ඉඳලා ව්ලොග් එක මං දානවා. මේ දැන් මට බෑග් එක එහෙම ඔක්කොම හරි. බෑග් එක ඔක්කොම ඇස් කරලා තියෙන්නේ. අපි එතන ඉඳලා දාමු. මේ තියෙන බෑග් එක. බෑග් එක අත් හරි ඔක්කොම ගමන් මලු සෙට් එකම හරි අස්සලා තියෙන්නේ. යන් එහෙනම්. හලෝ ගයිස්, ඔන්න ඉතින් දැන් තම මං පිටත් වෙන්නේ. දැන් ගෙදරින් යන ගමන් තව මට පොඩ්ඩක් ආ බඩු ගන්න ජැකට් එකක් ගත්තා. එහෙනම් යන්. හරි ගයිස්, මං දැන් ඉන්නේ හරියටම පේරාදෙණිය පාරෙන් දැම්මා ගම්පොළ පැත්තට. වීඩියෝ කරන්න බෑ යන ගමන්, මේ බයික් යන ගමන් වීඩියෝ කරන්න අමාරුයි. ඉතින් දැන් මං කියන්නේ අමාරු ඉතින් තමයි මේ නැවතිලා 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 තමයි මං කතා කරන්නේ. ඉතින් ඒක වැඩි ගණන් ගන්න එපා. අද මගේ මඩියත් නෑ ආවේ. පොරටත් සල්ලි වගයක් වේද කියලා ඌටත් දෙන්න බැරි වුණා. ඌ එන්නේ නෑ කිව්වා. දැන් මං ඉන්නේ කැම්පස් එකේ හරිය. හලෝ ගයිස්, දැන් මං ඉන්නේ ගිනිගත්තේන් ඉන්නේ. අර ඈතින් කඳු පේනවා, ඔයාලට පේනවා ඇති. ගිනිගත්තේන් ඉන්නේ දැන්. ඔව් පෙට්‍රල් භාගයයි තියෙන්නේ දැනට බයික් එකේ. බලමු අපි ගිහිල්ලා. නේ තව ටික දුරක් තියෙන්නේ, තව පැයක් විතර යයි මොනවා උපරිම. බලමු. Chasing skies I've never named while I stay in my lane. There's something in the way she moves, keeps pulling at my chain. Oh, traveler. ඔයාලට එක දෙයක් කියන්න බැරි වුණා, මේ අපේ කොළඹ නෑදෑයෝ වගේක් එනවා අද සිරිපාදේ වදින්න. එයාලවත් එතනදී හම්බෙයි මට. එයාලත් එක්ක තමයි අද මං සිරිපාදේ කරුණා කරන්නේ. ඔක්කොම බාහිර එතෙන්ට වෙලා ඉන්න ගමන් බලන්න. අර වැස්සක් වදින්න ගයිස්, මං පොඩ්ඩක් මෙතන නැවතුණා. මෙන්නත් එකයි බැක්පැක් එකයි මෙතන. ජැකට් එක අතන පොඩ්ඩක් එල්ලුවා. බයිසිකල් එක අතන තියෙන්නේ. තෙලුත් පොඩ්ඩයි තියෙන්නේ, මොනවා වෙයිද දන්නේ නෑ. බලමුකෝ මොකද වෙන්නේ කියලා. දැන් කොළඹ කට්ටියත් වෑන් එක මාරු කරා කිව්වා, මේ එයාලත් මග නැවතිලා. ඉතින් මොකක් වෙයිද කියලා තාම දන්නේ නෑ. එයාලා එයිද නැද්ද කියලා දන්නේ නෑ. මට ආයේ හරහා යන්න වෙයිද දන්නේ නෑ. බලමුකෝ නේද. ඔන්න ඉතින් ඉස්සෙල්ලා නැවතිලා හිටියා මං අතන වැස්ස හින්දා. ඒ කොළඹ ඩයල් එක සෙට් වුණා, පොර වෑන් එකේ ආවේ. දැන් තමයි ආවේ අපි නල්ලතන්නියනේ. නල්ලතන්නියට ආවා. පාක් කරගන්න ඕනේ බයික් එක. බලමු පාක් කරලා මං වීඩියෝ එකක් ගේන්නම්. හායි කියන්න. බලා ගන්න නැතුව ඉන්නවා. හායි කියනවා. ගයිස්, ඔන්න අපි ආවා නල්ලතන්නි ඉන්නේ දැන්. වෑන් එක ළඟට යනවා මුත් එක්ක. මූ කිව්වට ඌ වගේ අයියා. අවුරුදු කීයද වයස? 25යි. 25යි. 25යි තාම පොඩි එකා. ඒ ඔය කියන්නේ නෑ. දැන් යන ගමන් ඉන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අපිව. ට්‍රැවල් වීඩියෝ බලන්න ඕන නම් මුත් චැනල් එකක් කරනවා මේ මොකද්ද නම? ගිම්හාන් ලින්ක්ස්. ගිම්හාන් ලින්ක්ස් කියලා. ඒකත් සබ්ස්ක්‍රයිබ් කරන්න ගයිස්. හරි එහෙනම් වෑන් එක ළඟට ගිහිල්ලා මං වීඩියෝ එකක් දාන්න. සිරිපාදේ නගින්න යන්නේ. දවල්ට හරියට කෑවේ නෑ. දැන් තමයි කන්නේ මෙතන ළඟ කඩේකින්. අනිත් කට්ටිය නම් ගියා. අපි කාලා තමයි නගින්නේ. මූත් කන ගමන් ඉන්නේ. ඌට කොච්චර පිළවද? ඒක හරි අපි නගිද්දී ඔයාලට වීඩියෝ එකක් දාන්න. හලෝ ගයිස්, දැන් තමයි අපි සිරිපාදේ කරුණා කරන්නේ. ඔන්න ආවා ප්ලේස් එකට. බඩියා ඉන්නවා, බඩියා අලුත් බඩියා වගේ. පොරත් එක්ක යන්නේ මේ පාර. ඉතින් මෙතනින් ඉඳලා පොඩි පොඩි වීඩියෝ කෑලි ටිකක් මං ඔයාලට දාන්නම් උඩට නගිනකම්.. Hi guys. අපි ඉන්නේ දැන් සිරිපාදේට යන්න කලින් හම්බෙන පන්සල ළඟ. පන්සලේ නමක් මොකක්ද? නමක් දන්නේ නෑ. නම නම් දාලා නෑ. දැක්කේ නෑ අපි. දැක්කේ නැත්තම් අපි දැක්කේ නෑ අනේ මන් දැම්ම ට්‍රැක් චැනල් එක. මේ මං සපත්තු දාන් ඉන්නේ. ගයිස් මං සපත්තු දාන් ආවේ සොරි. අතර ගත්තා. ට්‍රැක බලන්න ට්‍රැක බලලා ඉන්නේ දැන්.